වෙල්කම් ටු ට්වින්බෙල්ස්. ඉතින් ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්න ගොඩක් ආසාවෙන් ඉන්න ඔබ වෙනුවෙන්ම අද දවසේ ඉඳලා දවසකට ඉංග්‍රීසි කතා කරන වාක්‍ය 5ක් ඔයගොල්ලන්ට මම ලබා දෙනවා. ඉතින් බොහොම සරල එදිනෙදා කතාවට අත්‍යවශ්‍ය වෙන ඉංග්‍රීසි වාක්‍ය 5ක් තමයි ලබා දෙන්නේ. ඉතින් මතකයේ රඳවා ගන්න ජීවිත කාලයටම මෙය බොහොම වැදගත් වේවි. අපි බලමු මේ ඉංග්‍රීසි වාක්‍ය 5 මොනවද කියලා. ඒකෙන් වැඩක් නැහැ. No use of that. ඒකෙන් වැඩක් නැහැ. No use of that. No use of that. ඒ මගේ හැටි. It's my style. ඒ මගේ හැටි. It's my style. It's my style. මං ඒක පස්සේ කරන්නම්. I'll do it later. මං ඒක පස්සේ කරන්නම්. I'll do it later. I'll do it later. මට මේ ජීවිතේ එපා වෙලා. I am sick of this life. මට මේ ජීවිතේ එපා වෙලා. I am sick of this life. කවුද ගණන් ගන්නේ? Who cares that? කවුද ගණන් ගන්නේ? Who cares that? Who cares that? ඉතින් මේ විදියට දවසකට සරල එදිනදා භාවිතයට අවශ්‍ය ඉංග්‍රීසි සරල කෙටි වාක්‍ය 5ක් ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. රැඳී සිටින්න මේ ඔබේ නාලිකාව ට්වින්බෙල්ස්. මේ වීඩියෝ හොඳ නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඉතින් wish you all the best. ඔබ සියලුම දෙනාට